නෙදර්ලන්ත රජයේ මූල්‍ය ආධාර මත ක්‍රියාත්මක වූ සංවර්ධන ව්‍යාපෘතීන් මගින් උතුරු පළාතේ ජනතාවට මෙමගින් පහසුකම් රැසක් හිමිවනවා. පසුගිය දා යාපනයේ පේදුරුතුඩුව රෝහලේ හදිසි අනතුරු හා හදිසි ප්‍රතිකාර ඒකකය සඳහා වැය කළ මුදල රුපියල් කෝටි 400ක්, කිල්නොච්චි රෝහලේ කාන්තා සෞඛ්‍ය පහසුකම් සහ සෙසු පහසුකම් සඳහා රුපියල් කෝටි 532ක් වැය කර තිබෙනවා. මාන්කුලම රෝහලේ වෛද්‍ය පුනරුත්ථාපන ප්‍රතිකාර සහ මනෝවිද්‍යා සංවර්ධන මධ්‍යස්ථානයේ සහ සෙසු පහසුකම් සංවර්ධනයේ සඳහාද රුපියල් කෝටි 450ක් වැය කර ඇති බවයි පළාත් සෞඛ්‍ය අමාත්‍යාංශය පවසන්නේ. වවුනියාව මහරෝහලේ හෘද වාහිනී හා වකුගඩු රෝග නිවාරණ ඒකකයේ සඳහා වැය කළ මුදල රුපියල් කෝටි 332.9ක්. මෙම කරුණු අනාවරණය වූයේ උතුරු පළාතේ සෞඛ්‍ය පහසුකම් පිළිබඳ පළාත් ආණ්ඩුකාර PSM චාල්ස් මහත්මියගේ ප්‍රධානත්වයෙන් පැවති සාකච්ඡාවේදී යාපනයේ ආණ්ඩුකාර කාර්යාලයේදී එම සාකච්ඡාව පැවැත්වුණා. උතුරු පළාතේ ජනතාව වෙත උපරිම සේවාවක් සැපීම සඳහා කටයුතු කරන බවද PSM චාල්ස් මහත්මිය සඳහන් කළා.